අද අපි කතා කරන්නේ GTA 6 එනකන් ඔයාට ප්ලේ කරන්න පුළුවන් සුපිරිම ගේම්ස් 10ක් ගැන. අපි හැමෝම දන්නවනේ GTA 6 නිල වශයෙන් රිලීස් වෙන්නේ 2026 නොවැම්බර් මාසේ කියලා. ඒ වගේම මේකේ PC port එකෙන් තව අවුරුද්දක් දෙකක්වත් යයි. ඒ කියන්නේ තව ලොකු කාලයක් අපිට මේ ලොකු බලාපොරොත්තු එක්ක ඉන්න වෙනවා. හැමදාම GTA 5 ගහලා ඔන්ලයින් එකෙත් සල්ලි හොයලා දැන් ගොඩක් අයට මේක කම්මැලි වෙලා ඇති. ඉතින් GTA 6 එනකම් මේ අඩුව පුරව ගන්න ඕපන් වර්ල්ඩ් එකක නිදහසේ ඇවිදින්න වාහන එලවන්න සහ පට්ටම ස්ටෝරි එකක් බලන්න පුළුවන් ගේම්ස් මොනවද? අද මම අරන් ආවේ ඔයා අනිවාර්යයෙන්ම ප්ලේ කරලා තියෙන්න ඕන ගේම්ස් like GTA. ඒ කියන්නේ GTA වගේම හැබැයි ඊට වඩා වෙනස් වයිබ් එකක් දෙන සුපිරිම මාස්ටර්පීස් 10ක සම්පූර්ණ ලිස්ට් එකක්. මේකේ තියෙන සමහර ගේම්ස් වල කතාව සහ ගේම් ප්ලේ එක අතින් ගත්තම GTA 5 වලටත් වඩා ගොඩක් ඉස්සරහෙන් තියනවා කියලා මට බය නැතුව කියන්න පුළුවන්. ඔන්න අපේ channel එක සහ ස්ටුඩියෝ එක අප්ඩේට් කරගන්න ඔයාලා කැමති නම් description එකේ දාලා තියෙන Ko-fi link එකෙන් මට support කරන්නත් පුළුවන්. හරි එහෙනම් අපි යමු වීඩියෝ එකට. අපේ ලිස්ට් එක පටන් ගන්නේ Rockstars ලගේ අනිත් දැවැන්තම නිර්මාණයෙන්. ඒ තමයි Red Dead Redemption 2. ගොඩක් අය මේකට අශ්වයෝ පදින GTA එක කියලා කිව්වට මචං මේක ඊට වඩා සෑහෙන්න ගැඹුරු ඇඬෙන කතාවක් තියෙන ගේම් එකක්. අපි ප්ලේ කරන්නේ ආතර් මෝගන් කියන ගෑන් එකක ඉන්න කෙනෙක් විදිහට. මේකේ තියෙන ලෝකයේ තරම් ජීවමාන ලෝකයක් ගේමින් ඉතිහාසයේ තවම හැදිලා නැහැ. ඔයා පාරේ යද්දි මිනිස්සුන්ට කතා කරන විදිහ අනුව එයාලා ඔයාට සලකන විදිහ වෙනස් වෙනවා. වාහන වෙනුවට මේකේ තියෙන්නේ අශ්වයෝ. හැබැයි ඒ අශ්වයා එක්ක තියෙන බැඳීම ඌව නාවන්න ඕන එක කන්න දෙන්න ඕන එක මේ ගේම් එක පට්ටම රියලිස්ටික් කරනවා. GTA 6 වල එන්න තියෙන ගොඩක් අලුත් මෙකැනික් උදාහරණයක් විදිහට weapon loadout එක NPC interactions මුලින්ම ටෙස්ට් කරලා බැලුවේ මේ RDR2 එකෙන්. ඒ නිසා GTA 6 ගහන්න කලින් අනිවාර්යයෙන්ම මේක ගහලා ඉන්න ඕනේ. දෙවෙනියට අපි යන්නේ ඇමරිකාවෙන් පිටතට. ඒ තමයි හොංකොන් නගරය පාදක කරගෙන හදපු Sleeping Dogs. මේ ගේම් එක GTA වලට වඩා සෑහෙන්න වෙනස් වෙන්නේ මේකේ තියෙන කම්බැට් සිස්ටම් එක නිසා. GTA වල අපි කරන්නේ තුවක්කුවක් අරන් වෙඩි තියෙන එකනේ. හැබැයි Sleeping Dogs වල වෙඩි තියනවට වඩා අපිට කරන්න තියෙන්නේ මාෂල් ආර්ට්ස්, ඒ කියන්නේ කුන්ෆු පාවිච්චි කරලා ගහගන්න එක. මේකේ අපි වෙයි ෂෙන් කියන රහස් පොලිස් නිලධාරියෙක් විදිහට භයානක සන් ඔන් ඊ කියන පාතාල කල්ලියට එකතු වෙනවා. ඔයාට පොලිසියේ මිෂන් කරන්නත් ඕනේ. ඒ වගේම පාතාල කල්ලියේ මිෂන් කරලා එයාලගේ විශ්වාසය දිනා ගන්නත් ඕනේ. පාරේ තියෙන ෆෝන් බූත්, ශීතකරණ වගේ දේවල් පාවිච්චි කරලා හතුරන්ට ගහන අර එන්වයරන්මන්ටල් ටේක් ඩවුන්ස් දැක්කම මාරම ආදල්. කතාව අතිනුත් මේක සුපිරිම හොලිවුඩ් ඇක්ෂන් ෆිල්ම් එකක් වගේ. තුන්වෙනියට තියෙන්නේ අනාගතයට ගියපු GTA එක. ඒ තමයි Cyberpunk 2077. මුලින්ම රිලීස් වෙද්දි ලොකු අවුල් තිබ්බට දැන් මේක 2.0 අප්ඩේට් එක සහ Phantom Liberty කියන DLC එක ආවට පස්සේ මේක ලෝකේ තියෙන හොඳම ඕපන් වර්ල්ඩ් ගේම් වලින් එකක් බවට පත් වෙලා ඉවරයි. Night City කියන්නේ නියෝන් එලි පිරුණු පට්ටම ලස්සන හැබැයි ඒ වගේම භයානක නගරයක්. වී කියන අපේ චරිතයේ ඇඟට කියානු රීව්ස්, ඒ කියන්නේ ජොනි සිල්වර්හෑන්ඩ්ගේ ආත්මය ඇතුළු වුණාට පස්සේ යන මේ කතාව GTA වලට වඩා සෑහෙන්න RPG පැත්තට බරයි. ඒ කියන්නේ ඔයාට තෝරගන්න දෙන උත්තර අනුව කතාව වෙනස් වෙනවා. වාහන පදින ගමන් වෙඩි තියන්න, අතින් කඩු එළියට ගන්න, ඒ කියන්නේ මැන්ටිස් බ්ලේඩ්ස් එළියට අරන් ගහගන්න සහ හතුරන්ගේ මොලේ හැක් කරන්න පවා මේකේ පුළුවන්. අනාගත ලෝකෙක පිස්සු නටන්න ආසයට මේක අනිවාර්යයි. හතරවෙනියට අපි යමු 1930 ගණන් වලට. ඒ තමයි Mafia Definitive Edition. මේක 2002 ආපු පරණ ගේම් එකේ සම්පූර්ණ රීමේක් එකක්. ඔයාට අර The Godfather වගේ ක්ලාසික් පාතාල කතාවකට ආසාවක් තියෙනවා නම් මචං මේක තරම් හොඳ ගේම් එකක් තවත් නෑ. අපි ප්ලේ කරන්නේ ටොමි ඇන්ජලෝ කියන සාමාන්‍ය ටැක්සි ඩ්‍රයිවර් කෙනෙක් අහම්බෙන් සැලියරි කියන පාතාල පවුලට එකතු වෙලා යන ගමන ගැන. Lost Haven කියන මේ නගරය පට්ටම ලස්සනයි. පරණ වාහන, පරණ තුවක්කු සහ ඒ කාලේ ඇඳුම් එක්ක මේකේ ඇට්මොස්ෆියර් එක මාරම ගති. හැබැයි මතක තියාගන්න මේක GTA වගේ ලොකු සෑන්ඩ් බොක්ස් එකක් නෙමෙයි. මේකේ කතාවට මුල් තැන දෙන අත්දැකීමක්.
හැබැයි කතාව ඉවර වුණාම ෆ්‍රී රයිඩ් මෝඩ් එකෙන් නගරේ නිදහසේ ඇවිදින්න ඔයාට පුළුවන්. පස්වෙනි ගේම් එක තමයි Ubisoft ලා ගෙනාපු Watch Dogs 2. පළවෙනි Watch Dogs එක නම් ටිකක් අඳුරුයි, සීරියස් වැඩි. හැබැයි මේ දෙවෙනි එක සෑන් ෆ්‍රැන්සිස්කෝ නගරය පාදක කරගෙන හදපු පට්ටම කලර්ෆුල් වයිබ්‍රන්ට් සහ විනෝදාත්මක ගේම් එකක්. මේකේ ඔයාට තුවක්කු අරන් වෙඩි තියතේ යන්නත් පුළුවන්. හැබැයි හොඳම ආතල් එක තියෙන්නේ හැකින් වලින්. මාකස් කියන අපේ චරිතයට පුළුවන් පාර යන කාර් එකක බ්‍රේක් හැක් කරලා ඒක හැප්පෙන්න සලස්වන්න. ට්‍රැෆික් ලයිට් වෙනස් කරලා පාරේ ලොකු අනතුරක් කරන්න. එහෙමත් නැත්නම් පාර යන කෙනෙක්ගේ account එකකින් සල්ලි හොරකම් කරන්න. මේ හැකින් මෙකැනික් නිසා GTA වලට වඩා ලොකු නිදහසක් අපිට මේ නගරය ඇතුලේ හම්බ වෙනවා. ඩ්‍රෝන්ස් යවලා හතුරන්ගේ බේස් එකක් හොරෙන් ක්ලියර් කරන එක පට්ටම ආතල් thrill එකක් තියෙන වැඩක්. හයවෙනි එක තමයි ඔයාට සීරියස් කතා අහලා එපා වෙලා නම් නිකම් පිස්සුවක් නටන්න ඕනේ නම් ගහන්න තියෙන හොඳම ගේම් එක. ඒ තමයි Saints Row The Third Remastered. මේක හරියට GTA සීරියස්කම පැත්තකින් තියලා විහිළුවට බර වුණා නම් කොහොමද කියන එකට හොඳම උදාහරණය. මේකේ Third Street Saint කියන ගෑන් එක දැන් නිකන් කල්ලියක් නෙවෙයි. එයාලා ලෝක ප්‍රසිද්ධ සෙලිබ්‍රිටිස්ලා වෙලා. එක පාරටම සින්ඩිකේට් කියන අලුත් කල්ලියක් එක්ක යන සටන තමයි මේ ගේම් එකේ තියෙන්නේ. මේ ගේම් එකේ තියෙන ආයුධ දැක්කම ඔයාට hina යයි. ලේස තුවක්කු, පියාඹන මෝටර්සයිකල් සහ අහසින් පැනලා ටැංකිය අස්සට වැටිලා වෙඩි තියෙන මිෂන්ස් පවා මේකේ තියෙනවා. ලොකු තර්ක හොයන්නේ නැතුව යාළුවොත් එක්ක කෝප් ගහන්න උනත් පට්ටම ආතල් ගේම් එකක් තමයි මේක. හත්වෙනියට මම අරන් ආවේ ටිකක් වෙනස් එකක්. මෙච්චර කල් අපි සෙල්ලම් කරේ අපරාධකාරයෝ විදිහටනේ. හැබැයි ඔයාට ඕනද රහස් පරීක්ෂකයෙක් වෙලා අපරාධ විසඳන්න. එහෙනම් LA නොයිරේ අනිවාර්යයෙන්ම ගහන්න. මේකත් Rockstar පබ්ලිෂ් කරපු ගේම් එකක්. 1940 ගණන් වල ලොස් ඇන්ජලිස් නගරයේ සිද්ධ වෙන මිනිමැරුම් සහ අපරාධ විසඳන්න කෝල් පිලිප්ස් කියන නිලධාරියට සිද්ධ වෙනවා. මේ ගේම් එකේ තියෙන විශේෂම දේ තමයි ෆේස් රීඩින්. සැකකරුවන්ගෙන් ප්‍රශ්න කරද්දී එයාගේ මුහුණේ ඉරියව් දිහා බලලා එයා බොරුද කියන්නේ ඇත්තද කියන්නේ කියලා ඔයාම තීරණය කරන්න ඕනේ. GTA වගේ ඕපන් වර්ල්ඩ් එකක වාහනයක් එලවන්න යන ගමන් අපරාධකාරයෝ පන්නන එක වෙනස්ම අත්දැකීමක්. අටවෙනියට තියෙන සම්පූර්ණයෙන්ම ඇක්ෂන් සහ ෆිසික්ස් පදනම් කරගත්තු ගේම් එකක්. ඒ තමයි Just Cause 4. ඔයාට නිදහසේ අහසේ පියාඹන්න දකින දේ පුපුරවලා දාන්න ආස නම් මේක තමයි ගේම් එක. අපි ප්ලේ කරන්නේ රිකෝ රොඩ්රිගෝ විදිහට. එයාගේ අතේ තියෙන ග්‍රැපලින් හුක් එක, පැරිෂුට් එක සහ විං සූට් එක පාවිච්චි කරලා මේ දැවැන්ත දූපතේ කොහෙට වුණත් තප්පර ගානකින් යන්න පුළුවන්. හිතන්න අහසේ පියාඹලා ගිහින් සතුරු හෙලිකොප්ටරයකට නැගලා ඒක හයිජැක් කරන්න පුළුවන්. ඒ වගේම මේකේ එක්ස්ට්‍රීම් වෙදර් තියෙනවා. ඒ කියන්නේ පට්ටම ලොකු ටොනේඩෝ ඇවිත් වාහන ගෙවල් සේරම අහසට උස්සන් යනවා. ඒ ඇස්සේ ගහගන්න එක පට්ටම සිනමැටික් අත්දැකීමක්. නවවෙනියට අපි යනවා ජපානයට. ඒ තමයි සේගාලා හදපු සුප්‍රසිද්ධ යකුසා සීරෝ. GTA මැප් එක පට්ට ලොකුයිනේ. හැබැයි යකුසා එකේ කමුරෝචෝ කියන නගරය පට්ටම පොඩි. හැබැයි මචං ඒ පොඩි නගරය ඇතුලේ කරන්න තියෙන දේවල් GTA වලට වඩා සෑහෙන්න වැඩි. මේකේ කතාව පට්ටම සීරියස්. ජපන් පාතාලයේ ඒ කියන්නේ යකුසා ඉන්න කයිරියු සහ මජිමා කියන චරිත දෙක වටේ තමයි කතාව යන්නේ. හැබැයි මේකේ තියෙන සයිඩ් මිෂන් සම්පූර්ණයෙන්ම පිස්සුවක්. එක වෙලාවකට ඔයා පට්ටම සීරියස් මිනි මැරුමක් ගැන හොයනවා. ඊළඟ විනාඩියේ ඔයා කැරෝකේ ක්ලබ් එකකට ගිහින් සින්දු කියනවා. නැත්තම් පාරේ ඉන්න මිනිස්සුන්ට ඩාන්ස් කරන්න උදව් කරනවා. කම්බැට් එකත් අර ආකේඩ් ස්ටයිල් එකට ගහගන්න එකක්. ඇත්තම ජපන් සංස්කෘතිය සහ පාතාලය ගැන දැනගන්න මේක පට්ටම ගේම් එකක්. අපේ ලිස්ට් එකේ අන්තිම ඒ කියන්නේ 10 වෙනි ගේම් එක තමයි Rockstar ගේ තවත් මාස්ටර් පීස් එකක්. මේක ටිකක් පරණයි. හැබැයි අනිවාර්යයෙන්ම ප්ලේ කරන්නම ඕනේ ගේම් එකක්. ඒ තමයි Bully. සරලවම කිව්වොත් මේක ඉස්කෝලේක සිද්ධ වෙන GTA එකක්. අපි ප්ලේ කරන්නේ ජිමි හොප්කින්ස් කියන දඟකාර ළමයා විදිහට. බුල්වොත් ඇකඩමි කියන ඉස්කෝලෙට මෙයාව දැම්මට පස්සේ ඉස්කෝලේ ඉන්න චන්ඩින්ට ගහලා ළමයි ඔක්කොම තමන්ගේ යටතට ගන්න එක තමයි කතාව. මේකේ තුවක්කු නැහැ. තියෙන්නේ කැටපෝල, බිත්තර සහ ගඳ ගහන බෝම්බ.
පන්ති කට් කරලා කට්ටි පනින්න, ගුරුවරුන්ගෙන් හැංගෙන්න, ළමයින්ට විහිළු කරන්න පුළුවන් පට්ටම යුනික් අත්දැකීමක් ගන්න මේ ගේම් එකෙන් පුළුවන්. අදටත් මිනිස්සු බුලීට් 2 එකක් ඉල්ලන්නේ මේකේ තියෙන පට්ටම වයිබ් එක නිසායි. ඉතින් මචං GTA 6 එනකන් තව අවුරුදු 2කට වඩා කාලයක් තියෙනවා PC පෝට් එකට. ඒ කාලේ ඇතුළත මේ ලිස්ට් එකේ තියෙන ගේම්ස් 10න් එකක් හරි අනිවාර්යයෙන්ම try කරලා බලන්න. ඔයා මේ ගේම්ස් 10න් play කරලා තියෙන ගේම් එක මොකද්ද? නැත්නම් ඊළඟට අනිවාර්යයෙන්ම play කරන්න හිතන් ඉන්න ගේම් එක මොකක්ද කියලා පහලින් කමෙන්ට් එකක් දාන්න. වීඩියෝ එක වටිනවා නම් like එකක් දාලා යාළුවන්ටත් බලන්න share කරන්න. දිගටම මේ වගේ සුපිරිම ගේමින් සහ ටෙක් කන්ටෙන්ට් ලංකාවේ මුලින්ම දැනගන්න Who's Mr. J channel එක subscribe කරලා bell icon එකත් click කරලා තියාගන්න. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකෙන් හම්බ වෙමු. පරිස්සමෙන් play කරන්න. ජය වේවා. Happy gaming.